දෙවියන් වහන්සේගේ අභිමුඛයේ රැස්ව සිටිනා ඔබලා සියලු දෙනාම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උණුසුම් ප්‍රේමයෙන් ඔබලාට ආචාර කරනවා. හොඳයි. හෙබ්‍රේයු පොතේ 13 වෙනි පරිච්ඡේදයේ 10 වන පදයට ඔබගේ අවධානය යොමු කරමු. හෙබ්‍රේයු පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 10 වන පදය. හෙබ්‍රේයු 13 වෙනි පරිච්ඡේදයේ 10 වන පදය. අපට පූජාසනයක් ඇත්තේය. මණ්ඩපයට සේවය කරන්නන්ට එයින් කන්ට අවසර නැත. ප්‍රේමවන්තනි, දෙවියන් වහන්සේගේ වචනේ කියනවා අපට පූජාසනයක් තිබේ. ඒ පූජාසනයේ තිබෙන ඒ මණ්ඩපයේ තිබෙන දේවල් ඒ පූජකයන්ට කන්න අවසර අනුමැතයක් නැතයි කියලා දෙවියන් වහන්සේගේ වචනය අපි කියවනු ලබනවා. මේ පූජාසනය ගැන බොහෝ අවස්ථාවලදී බොහෝ දේශකයන් මාර්ගයෙන් හෝ බයිබලයේ අපි ආරම්භයේ සිට අවසානයේ දක්වා කියවන කල බොහෝ ස්ථානවල මෙම පූජාසනය ගැන දෙවියන් වහන්සේගේ වචනය අපිට කතා කරනු ලබනවා. පූජාසනය දෙවියන් වහන්සේ මෝසෙස්ට සාදන්ට කියන්ට පෙරම පළමුවන පූජාව පූජාසනයක් උත්පත්ති පොතේ 9 වෙනි පරිච්ඡේදයේ නෝවා සාදනු ලබනවා අපි දකිනවා. ඉන්පසුව අපි දකිනවා ආබ්‍රහම් නොයෙක් අවස්ථාවලදී පූජාසන නොයෙක් ස්ථානවල සාදනු ලැබුවා. යාකෝබ්, ඊසාක් එවගේ දෙවියන් වහන්සේගේ මනුෂ්‍යයන් පූජාසනයන් සාදනු ලැබුවා. නමුත් විවස්ථාව ලබාගත්තා වූ මෝසෙස්ට දෙවියන් වහන්සේ කියන කල නික්මයාම පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 24 වන පදය කියවන කල දෙවියන් වහන්සේ කියනවා මට නුඹ පූජාසනයක් ගොඩනගා පන්න කියලා දෙවියන් වහන්සේ කියනවා. ඒ කියන්නේ ඒ දවසේ දෙවියන් වහන්සේ ඒ දවස්වල මණ්ඩපයක් සාදන්න කිව්වා. ඒ මණ්ඩපේ කොටස් 3කට දෙවියන් වහන්සේ බෙදනු ලැබුවා. එහි පළමු කොටස දොරටුව නැතොත් මිනිසයන් ඇතුල් වෙන ස්ථානයේ පූජාසනය තිබුණු ලැබුවා. ඉන්පසුව සුදු ස්ථානය, ඉන්පසුව අති සුදු ස්ථානය, එහි නොඑක් දේවල් නොඑක් ආකාරයට දෙවියන් වහන්සේගේ ආඥාව පරිදි දෙවියන් වහන්සේ කියූ පරිදිම මෙම මෝසෙස්ට දෙවියන් වහන්සේ පෙන්වූ ප්‍රකාරම මේ මණ්ඩපය සාදනු ලැබුවා කියලා අපි දෙවියන් වහන්සේගේ වචනේ කියවනු ලබනවා. මේ පූජාසනය නැතොත් මේ මණ්ඩපය සාදන කල දෙවියන් වහන්සේ පළමුවෙන්ම උන්වහන්සේ කිව්වේ පූජාසනයක් සාදන්ට ඕනේ. මනුෂ්‍යයන් ඒ පූජාසනේ මේ මණ්ඩපය තුලට ඇතුල් වෙන කල පළමුව පූජාව ඔප්පු කරලා පූජාව බාර දීලා ඒ දවන පූජා කලයන් පසුව සුද්ධ ස්ථානයට ඇතුල් වෙන්න පුළුවන්. මේ සුද්ධ ස්ථානයේ සියලු මනුෂ්‍යයන් දෙවියන් වහන්සේව නමස්කාර කරනු ලබනවා. ඉන්පසුව අති සුද්ධ ස්ථානයේ තිබෙන ඒ අවුරුද්දට එකවතාවක් මේ ආරෝන් නැතොත් මේ උත්තම පූජකයා ඔහුගේ ඉනටියේ ලණුවක් බැඳලා ඔහු වෙනුවෙනුත් ඉන්පසුව සෙනඟ වෙනුවෙනුත් ඔහු පූජාව ඔප්පු කරලා ඔහු එය අති සුද්ධ ස්ථානයට ඔහු ඇතුල් වෙනු ලබනවා. යම් කිසි ආකාරයකින් වෙන කිසිවෙක් ඒ අති සුද්ධ ස්ථානයට ඇතුල් වෙන්න බැරි නිසා මොහු පාපයක් කරලා නැතොත් වැරද්දක් කරලා දෙවියන් වහන්සේට ප්‍රසන්න නැති දෙයක් කරලා ඒ තුලට ඇතුල් වුණොත් දෙවියන් වහන්සේ පහර දෙනවා උට. අති සුද්ධ ස්ථානයට කවුරුත් යන්න බෑ. ඒ නිසා ඔව්ව ඒ දේහ නැතොත් මිනිය අරගනු ලබන්නේ මේ ලණුවෙන්
අදිනවා. ඇදලා තමයි මේ මරුණු මිනිස්යාව ඇතුළු එළියට ගනු ලබන්නේ මේ අතිසුද්ධ ස්ථානයේ. මේ ස්ථානයේ තමයි ආරෝන්ගේ පුත්‍රයන් දෙදෙනා වෙනත් ගින්නක් දෙවියන් වහන්සේට අභිමුඛයට ගෙනා නිසා දෙවියන් වහන්සේ උන්ට පහර දුන්නා. ඒ නිසා උන් මැරී වැටුණා කියලා අතිසුද්ධ ස්ථානයේ මැරී වැටුණා කියලා අපි දෙවියන් වහන්සේගේ වචනේ කියවනවා. ඒ නිසා අපි අතිසුද්ධ ස්ථානයට ඇතුල් වීමේ මාර්ගයක් දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව කරනකොටගෙන අපිට ලබා දී තිබෙනවා කියලා දෙවියන් වහන්සේගේ වචනේ අපි කියවනු ලබනවා. ආමෙන්. මේ පූජාව ගැන අපි කතා කරද්දී පිලිප්පි පොතේ 2:17 කියවන කල දේ වචනේ කියනවා නුඹලගේ ඇදහිල්ල නැමැති පූජාව කියලා ලියවී තිබෙනවා අපි දකින්න පුළුවන්. හෙබ්‍රේ පොතේ කියන නුඹලගේ ප්‍රශංසාව නැමැති තොල්වල පූජාව කියලා ලියවී තිබෙනවා අපි දකින්න පුළුවන්. 13 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයේ කියන උන්වහන්සේගේ නාමයේ ප්‍රශංසා කරන තොල්වල පළ වූ ස්තුති පූජාව කියලා ලියවිලා තිබෙනවා අපි දකින්න පුළුවන්. ඒ කියන්නේ මෙවැනි ආකාරයේ නොඑක් ආකාරයේ පූජාවන් දෙවියන් වහන්සේට දෙවියන් වහන්සේගේ මනුෂ්‍යයන් ඔප්පු කරනු ලැබුවා. පූජා කරනු ලැබුවා. ඒ කාලේ පරණ ගුසුම් කාලේ මේ පූජාව ඔප්පු කරන කල පරණ ගුසුමේ බැටළුවන් එළුවන් හරක් මේ වගේ නොයෙක් ආකාරයේ පූජාවන් දෙවියන් වහන්සේට ඔවුන් ඔප්පු කරනු ලැබුවා. ආහාර පූජාව, ශාන්ති පූජාව, පාප පූජාව මෙවැනි ආකාරයේ නොයෙක් පූජාවන් දෙවියන් වහන්සේට ඔවුන් කැප කරා කියලා අපි දෙවියන් වහන්සේගේ වචනේ බොහෝ ස්ථානවල කියනු ලබනවා. නමුත් මේ සියල්ල එකම එක දෙයක් තුලට ගෙනෙනු ලබන අපි අලුත් ගිවිසුමේ දකින්න පුළුවන්. ඒක ගැන මම පස්සේ කියන්නම්. මේ පූජාව අපිට ඇයි අවශ්‍ය වන්නේ කියන එක තමයි මේ අපිට අවශ්‍යම දේ දැනගත යුතු දේ. අලුත් ගිවිසුම් කාලේ ජීවත් වෙන අපි දෙවියන් වහන්සේගේ මාලිගාව එනම් මේ මාලිගාවේ පූජාවක් තිබෙනවා. හෙබ්‍රේ පොතේ 13 වෙනි පරිච්ඡේදයේ 10 වන පදයේ කියවුවා කවුරුත් මේ තිබෙන මේ ආහාර දේවල් මේ පූජා කරන දේවල් කන්න අනුමතයක් නැහැ. ඒ කියන්නේ ඔවුන්ට ඒ දේ අයිති නැහැ. ඔයගලන් පළවෙනියෙන් සාමුවෙල්ගේ පොතේ 1 සාමුවෙල් පොතේ 2 වෙනි පරිච්ඡේදය ඔයගලන් කියවලා බලන කල ඒ සිටිය උත්තම පූජකෙක් ඔහුගේ නම ඒලි. ඔහුට දරුවන් දෙදෙනෙක් සිටියා. ඒ දරුවන් දෙදෙනා පූජා ඒ සීලෝ වලට ඔවුන්ගේ ඒ දෙවියන් වහන්සේගේ මාලිගාවට ඔවුන් පූජාව ගෙනෙන කල සෙනඟ මේ පූජාව දැවෙනවා. නැතොත් මේ පූජාව දැවෙන කල ඔවුන් මේ මොනවද කියන්නේ කූරු තුනක් තිබෙන එක යකඩයකින් ඔවුන් ඒකට පහර දීලා ඔවුන් අරන් කනවා. ඒ නිසා දෙවියන් වහන්සේගේ උදහස ඔවුන් කරා පැමිණියා. දෙවියන් වහන්සේ කිව්වා එක දවසෙන් මම මැරී වැටෙන්න යනවා. මම මොවුන්ව පාවා දෙන්න යනවා. මොන්ගේ මරණය මොන්ගේ අවසානය පැමිණෙන්න තිබෙනවා. ඒ නිසා මේ සාමුවෙල්ට තමයි දෙවියන් වහන්සේ මේ දේ කිව්වේ. ඒ කිව්වොත් පූජකයන් කළ යුතු නොකළ යුතු දේවල් ඔවුන් ඒ දේව මාලිගාවේ කරමින් සිටියා. මොනවාද කරමින් සිටියේ? වෛශ්‍යකම, කාම මිත්‍යාචාරය, දෙවියන් වහන්සේගේ අභිමුඛයට පැමිණෙන සෑම ස්ත්‍රීන් සමග ඔවුන් අනාචාරයේ ඇසුණුනා කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. ඒ නිසා දෙවියන් වහන්සේ ඔවුන්ට පාර දෙනු ලැබුවා. ඒ නිසා ඔවුන් මැරී වැටුණා. තාත්තා ඒ දරුවන්ව හරියට හදාගත්තේ නැති නිසා ඔව් දෙවියන් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය ගැන සිතලා ඒ ගිවිසුම් පෙට්ටිය පිලිස්තවරුන් අතේ දෙවියන් වහන්සේ පාවා දුන්නා. දෙවියන් වහන්සේ එවුන් ඒක අරගෙන ගියා කියලා ඔව් ආරංචි වී උණු විගස ඔව් පිටිපස්සට වැටිලා බෙල්ල කැඩිලා මැරුණා කියලා පළමුවෙනි සාමුවෙල් පොතේ අපි කියවනු ලබනවා.
ඇයි කිව්වොත් දෙවියන් වහන්සේගේ අභිමුඛේ පූජාසනයක් තිබෙනවා. ඒක පූජාව ඔප්පු කිරීමේ වගකීම, යුතුයකම, අයිතිය දෙවියන් වහන්සේ පූජකයන්ට ලබා දී තිබෙනවා. අලුත් ගිවිසුමේ කියනවා දෙවියන් වහන්සේ අප රාජකීය පූජක කණ්ඩායමක් ලෙස අපි හැම කෙනාම දෙවියන් වහන්සේ තෝරාගෙන තිබෙනවා. එක්කෙනෙක් පාස්ටර් කෙනෙක්, එක්කෙනෙක් ගුරුවරයෙක්, එක්කෙනෙක් ප්‍රොෆෙසර්වරයෙක්, එක්කෙනෙක් මොනවාද සුභාරංචිකෙක්, ආස්කම් කරන්නේ මෙවැනි ආකාර දේවල් ඔවුන් කැඳවීම එකම ශරීරයේ නොයෙක් අවයව තියනවා වගේ ඔවුන්ගේ කැඳවීම කරා ඔවුන් කරනු ලබන්නේ. නමුත් ඒක නෙමෙයි සේවය කියන්නේ, පූජකයන් කියන්නේ අපි සියල්ලන් රාජකීය පූජක කණ්ඩායමක් කියලායි දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ. ඒ නිසා අපි පූජාව ඔප්පු කරන අපි සෑම කෙනෙක්ම අපිට අයිති නැහැ ඒ පූජාව කරනකොට පූජා කරන දේවල් වලින් අපි ඒක ලබා ගන්න. ඒක අපි අනුභව කරන්න. ඒක අපි කන්න අපිට අයිතියක් නැහැ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව කරනකොටගෙන දෙවියන් කැඳ වූ අපි සියල්ලන් මින් පස්සේ අපිට අපි අයිති නැහැ. එනිසා අපේ ජීවිතයේ සියලු ස්ථානවල සියලු ආකාරයේ දේවල් වල 4 වටින්ම සියලු කොනෙන්ම අපේ ජීවිතය දෙවියන් වහන්සේට විය යුතුයි. එහෙම නැති දේ දෙවියන් වහන්සේ පිළිගන්ට යන්නේ නැහැ. සමහර හිතනවා ඉරිදා පමණක් දෙවියන් වහන්සේගේ අභිමුඛයට ආවොත් සබත් දවස කඩ කරන්න ඒ නිසා සෑහේ කියලා. සමහර හිතනවා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ රැස් වෙන හැමදාම ගියොත් හරි කියලා. නෑ, එහෙම දෙයක් බයිබලයේ කොහෙවත් ලියවලා නැහැ. සබත් දවස අවශ්‍යයි. සබත් දවස ගැන පරණ ගිවිසුමේ ලියවිලා තිබෙනවා. කොලොසි පොතේ 2 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ කියවලා බලන්න. මේ සියල්ල කාටද සමාන කර තිබෙන්නේ කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. මේ ඔක්කොම යේසුස් ක්‍රිස්තුස් වහන්සේට සංකේතවත් කර තිබෙනවා. සබත් දවස හෝ වේවා, අපේ ජීවිතයේ සියලු දේ පූජාවන් හෝ වේවා, සියලුම දේවල් යේසුස් ක්‍රිස්තුස් වහන්සේටයි සමාන කර තිබෙන්නේ. ඒ නිසා අපි යේසුස් ක්‍රිස්තුස් වහන්සේට අයිති සෙනඟක්. අද බොහෝ ක්‍රිස්තියානි සෙනඟ ඉරිදාට පමණක් සීමා වුණු ක්‍රිස්තියානි දරුවන් යන්න පුළුවන් කියලා කවුරුත් හිතන්න එපා. දෙවියන් වහන්සේගෙන් යම්කිසි දෙයක් ලබා ගන්න පුළුවන් කියලා කවුරුත් හිතන්න එපා. කන්න නැහැ කියලා හිඟමනේ ගිහිල්ලා පොඩි දෙයක් දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා නම් දෙවියන් වහන්සේ කන්න දෙයි. කන්න දුන්නා කියලා දෙවියන් වහන්සේ ආශිර්වාද කරයි කියලා කවුරුත් හිතන්න එපා. සබත් දවස කඩ කරන්නේ නැහැ කියලා මම දෙවියන් වහන්සේගේ අභිමුඛයට ආවා. ඒ නිසා දෙවියන් වහන්සේ මා ආශිර්වාද කරනවා. ආශිර්වාද කරන එක කරනවාමයි. සුව කරන එක කරනවා න ะ. ඒකේ කිසිම දෙයක් නැහැ. දරුවන්ට දෙන්නේ දේ බල්ලෝ හිටියනම් උන්ටත් දෙනවා. බල්ලෝ වමාරපු දේ කන උන්. ඒ නිසා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා, ඒසායාගේ 56 වෙනි පරිච්ඡේදයේ කියනවා, මාගේ ප්‍රොෆෙටවරුන් ඔවුන් රැකගේ මොනවාද ආරක්ෂා කළ යුතු ඔවුන් මුරකාරයන්. නමුත් ඔවුන් බල්ලෝ වුණා කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. ඇයි? බල්ලෝ මොනවාද කරන්නේ? වමාරුපු දේවල් කනවා. නමුත් බල්ලාගේ තව ගතිගුණාංගයක් තිබෙනවා. හැමතිස්සෙම තමන්ගේ ස්වාමියාට නැට්ට වනාගෙන ස්තුති කිරීමේ දෙයක් තිබෙනවා. හැම දෙයකම තමන්ගේ ස්වාමියාට. ඒ වගේ බල්ලෝ වෙන්න ඕනේ අපි. එහෙම නැතුව මේ වමාරුපු දේ කන බල්ලෝ වෙන්න හොඳ නැහැ. දෙවියන් වහන්සේ අපෙන් යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙනවා ප්‍රේමවන්තනේ. ඒක දුන්න නැත්නම් මේ ඇවිල්ලා අපි කිසිම වැඩක් නැහැ. ලෝකේ බොහෝ දේවල් තිබෙනවා අපිට කරන්න. ඒ දේවල් කරොත් අපිට යම් කිසි දෙයක් ලැබෙයි. බෝට්ටු දෙක, ඔරු දෙක අපි කකුල තියලා වැඩක් නැහැ. වැටෙනවාමයි මහමුදට. ඊට පස්සේ කවුරුත් මහමුදේ ගේකුත් නැහැ, හඬකුත් නැහැ. කොහෙන් හරි නැවක් ගියොත් ඒකත් පැද්දි යන නැවක්. ඒක ආරක්ෂා කරන්න පුළුවන්ද නැද්ද කියලා දන්නේ නැහැ. නැව එනකොට මෙයා ඉවරයි. ඒ නිසා යන ගමන කොහෙද යන්නේ කියලා දැනගෙන යන්න ඕනේ. කලාත්මක ක්‍රිස්තියානිකාරයන් ඉන්නවා. කලාත්මක ක්‍රිස්තියානිකාරයන්, රංගපාන ක්‍රිස්තියානිකාරයන්, මේ ඔක්කොම ඉන්නවා මේ සභාවල් වල. මේ ඔක්කොම දෙවියන් වහන්සේට අවශ්‍ය නැහැ. දෙවියන් වහන්සේට අවශ්‍ය සම්පූර්ණයෙන් කැපුණා වූ දෙවියන් වහන්සේගේ සෙනඟ. එක මිනිසෙක් දෙවියන් වහන්සේට ඕනේ. ගොඩක් අය ඕනේ නැහැ.
පිසිය දෙනෙක් ඇවිල්ලා දෙවියන් වහන්සේගේ අභිමුඛේ නමස්කාර කරලා ප්‍රශංසා කරලා යන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේ එක කරේ ප්‍රසන්න වෙන්නේ නැහැ. රවට්ට ගන්න එපා තමාම. දෙවියන් වහන්සේ ප්‍රසන්න වෙන එක දෙයක් තිබෙනවා. කොයිකද? තමාව දවන පූජාවක් ලෙස ඔප්පු කිරීම දෙවියන් වහන්සේගේ අභිමුඛයේ. මොනවා වුණත් ස්වාමිනේ දවන පූජාවක් මම අලු වුණා. දවන පූජාවක් කියන්නේ අලු. ගින්දරෙන් පුලුස්සලා ඒක අලු වුණා වූ පූජාවක්. ඒ නිසා ඒක අලු විතරයි. ඒ නිසා ගාල පිම්බොත් සුළඟේ පා වෙලා ගිහලා හිටපු තැන කොහෙවත් කෑල්ලක්වත් හොයා ගන්න බෑ. ඒ වගේ තමයි අපේ ජීවිතයත්. අපේ තියෙන වස්තුත් ඒ වගේ. අපිට තියෙන දේපලත් ඒ වගේ. ස්වාමීන් වහන්සේ පිඹින්න පටන් ගත්තොත් කිසිම දෙයක් වෙන්නේ නැහැ. බොහෝ අය සභාවල් වලට එන්නේ පූජාවක් කරන්න නෙමෙයි. දෙවියන් වහන්සේට පූජාවක් පෙන්වන්න. පූජාවල් පෙන්විලි අවශ්‍ය නැහැ දෙවියන් වහන්සේට. පූජාසනෙට එන්න ඕනේ දෙවියන් වහන්සේට පූජාව ඔප්පු කරන පිණිස. තමාගේ සහෝදරයා සමග මොන හරි දෙයක් තිබෙනවා නම් යේසුස් වහන්සේ කිව්වා පූජාව ඔප්පු කරන්න ඉස්සලා ගිහලා සමගි වෙලාව නැහැ. ඇවිල්ලා අත උස්සගෙන අත්පල සංදීහිලා ගීතිකා කියලා උඩ බැනලා නටලා ඔක්කොම කරනවා. ඊට පස්සේ තමාගේ සහෝදරයා, තමාගේ අසල්වාසියා, තමාගේ ස්වාමි පුරුෂයා, තමාගේ බිරිඳ දරුවා කෝ ඒව නැහැ. මොනවාද ඕනේ? දෙවියන් වහන්සේට පූජාව ඔප්පු කිරීම. දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ ලස්සන දෙයක් කිව්වා. දෙවියන් වහන්සේ කිව්වා පූජාවට වඩා අනුකම්පාව දයාවන්තකම අවශ්‍යයි කියලා. 6 වෙනි පරිච්ඡේදය අපි කියන හොසයාගේ පොතේ. පූජාවට වඩා යේසුස් වහන්සේ කිව්වා 12 වෙනි පරිච්ඡේදයේ සුද්ධ මතේ පොතේ. පූජාවට වඩා මොනවා කරේද දෙවියන් වහන්සේ කැමති වෙන්නේ? දයාව දෙවියන් වහන්සේ අගේ කොට සලකන ලබනවා. සබත් දවස් අවශ්‍යයි. අපි දෙවියන් වහන්සේට පූජාවක් වුණ මිනිසයන කොහෙද රැස් වෙන්නේ? දෙවියන් වහන්සේගේ දරුවෝ අපි එතන. කොහෙද දෙවියන් වහන්සේගේ වැඩක් තියෙන්නේ? අපි එතන. මේකයි පූජාව. දෙවියන් වහන්සේගේ දේවල් කොතනද? එතන පළමු මිනිසයා මමයි. අපි ඉඳගෙන ඉන්න ස්ථානයේම අපි දකින්න පුළුවන් අපේ ආත්මික තත්වය කොහොමද කියලා. පින්දගෙන ඉන්න හැටි ඒ ආකාරයේ ලස්සන දේවල් බලනකොට දන්නවා කොහොමද මෙයාගේ ආත්මික ජීවිතයක් තියෙන්නේ කියලා. ඒ නිසා හැමතිස්සම දෙවියන් වහන්සේට කැප වුණා වූ මිනිසකෝ ඉදිරියෙන් සිටින මිනිස්සු. දෙවියන් වහන්සේ සමග ඉදිරියටම යන මිනිස්සු. සියලු දෙයින් දෙවියන් වහන්සේටම කැප වුණු මිනිස්සු. එහෙම නැති මිනිස්සු කවුරුත් ප්‍රේමවන්තයනේ අපි දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්නේ නැහැ. දුකත් වැළපීමත් සමග කියන්නම් කවුරුත් දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න යන්නේ නැහැ. තමාගේ ජීවිතය සම්පූර්ණයෙන් තමාගේ රැකියාව, තමාගේ බිරිඳ, තමාගේ දරුවෝ, තමාගේ ස්වාමි පුරුෂයා, තමාගේ සේවය, තමාගේ සභාව, තමාගේ දේවල්, මුදල්, තමා සතු සියල්ල දෙවියන් වහන්සේට බාර නොදුන් කිසිවෙක් දෙවියන් වහන්සේගෙන් යම් කිසි දෙයක් ලබා ගන්න පුළුවන් කියලා හිතන්න එපා. සිතන්න එපා කවුරු. දෙවියන් වහන්සේගේ ආත්මික ආශිර්වාදයෙන් පිරීතිරී යන්න පුළුවන් කියලා කවුරුත් සිතන්න එපා. ඒක දෙවියන් වහන්සේට අවශ්‍යයි. අවසාන කාලේ ඇවිලෙන ගින්නක් තිබෙන්නා වූ මිනිසෙක්. හලෙලූයා. ඇවිලෙන ගිනි දෙවියන් වහන්සේට අවශ්‍යයි. යේසුස් වහන්සේ කිව්වා සුද්ධ ලූක පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 49 වන පදයේ යේසුස් වහන්සේ කිව්වා ගින්න දැන්ම මේ ලෝකයට යවන්න මම ආසාවෙන් සිටිනවා. යවන්න ඕනේ දැම්ම ගින්න. නමුත් තවම ඒකට වෙලාව නෙමෙයි. මම දෙයක් මොනවද කරන්න තියෙන්නේ? ඒකවත් මතක නැද්ද? 12:49 සුදු ලෝක පොතේ. පොළව මතුයේහි ගිනිලන්ට ආවෙමි. එය දැනටම ඇවිල්ලා තිබේ නම් මම කොපමණ කැමති වෙම්ද? නුමුත් මට බෞතිස්මයක් ලබන්ට තිබේ. මට බෞතිස්මයක් ලබන්ට තිබේ. ඒ බෞතිස්මය මොකක්ද?
ක්‍රිස්තුස් වහන්සේගේ කුරුස පූජාව. බොහෝ අය මමත් දාගෙන හිටියා. කියන මමත් දාගෙන හිටියා කාලයක්. ගැලවීම ලැබුවන් පස්සේ. රත්තරන් කුරුසයක් දාගෙන එල්ලේගෙන තිබුණා මට. මටත් හිතෙනවා දැන් මම කරගත්තු මෝඩ වැඩේ කියලා. ඇයි? සාපේ හැමතිස්සෙම මගේ හදවතට මම මතක් කරගන්න. මේ කුරුසියේ තියෙනක සාපය. කුරුස දාගෙන ඉන්නවද කවුරුද? ඒක තමයි. දාගෙන ඉන්නන්නේ මෙනේ. කොහොම අපි මතක් කරගන්න අපේ හදවතට කියා ගන්න. සාපය. හොඳයි. එහෙම හරි හැදෙනවා. කුරුසේ සාපේ සංකේතයක්. අන්තිම පෞකාරයෙක්ව තමයි කුරුසේ ගහන්නේ. කුරුසේ මරණු ලබන්නේ. පාපය කියන්නේ දරුණුම පෞකාරයක්. අම සුද්ධ වූ තනන් වහන්සේ කෙනෙක් දරුණුම පෞකාරයෙක්ගේ දඬුවම උසුලාගත් දරුණු ලැබුවා. කවුරු නිසාද? අපි එක්කෙනෙක් උදෙසා. ඔයගලන් උදෙසා නෙමෙයි විතරක් නෙමෙයි. මා උදෙසා අපි සියල්ලන් උදෙසා. මුළු මනුෂ්‍ය වර්ගයාම උදෙසා. හලෙලූයා. මුළු මනුෂ්‍ය වර්ගයාම උදෙසා. ආබ්‍රාම්ගේ ජීවිතය හරිම ලස්සනයි. ආබ්‍රාම් බොහෝ පූජාසන දෙවියන් වහන්සේට සාද පූජා ගොඩනගලා පූජාව ඔප්පු කරන ලැබුවා. නමුත් මේ පූජාසනය සාධන කල දෙවියන් වහන්සේ කියනවා ඒ කාලේ තිබුණා පූජාසන සාධන ද්‍රව්‍යමදී බොහෝ දේවල්. සමහර දෙවියන් වහන්සේ කිව්වා පස්වලින් මට පූජාසනයක් සාදන්න කියලා. දෙවියන් වහන්සේ කිව්වා යම් කිසි කෙනෙකුට ගලෙන් පූජාසනයක් සෑදිය යුතු නම් ඔයගලන් ද්විතීය කතාපති 27 වෙනි පරිච්ඡේදයේ කියවලා බලන්න. යමෙක් පූජාසනයක් මට සෑදිය යුතු නම් ගලකින් පූජාසනයක් සෑදිය යුතු නම් ඔහු ඒ ගල පිට කිසිම ආයුධයක් යකඩ ආයුධයක් වදින්න හොඳ නැහැ. කපන්න හොඳ නැහැ ගල. තිබෙන ආකාරයෙන්ම එක තියලා තමයි එක ගොඩනගන්න. සාලමෝන් පළවෙනි රාජාවලියේ පොතේ 6 වෙනි පරිච්ඡේදය අපි කියවනවා සාලමෝන් පූජාසනය ගොඩනගන කල දේව මාලිගාව ගොඩනගන කල ඔහු ඒ පූජාසනය නැතොත් ඒ ගල් සාද ඒ මොනවද කියන්නේ ඒක කපන කටුවක්වත් කිසිම යකඩ ද්‍රව්‍යම දෙයක්වත් ඒකේ වදින්න හොඳ නැහැ කියලා. ඒ නිසා කිසිම යකඩ සද්දයක් ඒ මාලිගාව එච්චර විශාල මාලිගාවක් සාදනු ලැබුවා. ඒ මාලිගාව කිසිම යකඩ සද්දයක් ඒ මාලිගාව ගොඩනගනකම් තිබුණේ නැහැ කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. ඇයි යකඩ සද්දයක් ඇහෙන්න හොඳ නැත්තේ? ඇයි කපන්න හොඳ නැත්තේ? ඒතවත් තියෙනවා. යකඩ පස් වලින් දූවිල්ලෙන් පොළොවෙන් සාදන දේවල්. එකක් මානසික දේ. එකක්. නමුත් තව දෙයක් තමයි ලස්සනම දේ. මේ ගලක් පිට ගලක් ගොඩනගන කල ගලක් මෙහෙම තියලා මේ බිත්තිය ගොඩනගන කල ගල හරියට මොනවද වෙන්න ඕනේ? හරි සමාන වෙන්න ඕනේ. නමුත් මේ ගලක් මෙහෙම තියෙනවා, තව ගලක් මෙහෙම තියෙනවා. ඇදේට තියෙනවා. කොහොමද මේ ගල හරියට මෙතනට සම්බන්ධ වෙන්නේ? මේක ඇතිල්ලිලා කොහොමද ළඟ ඉන්න සහෝදරයාගේ දුර්වලකමෙන් මම ඇතිල්ලිලා එයාගේ ප්‍රේමයෙන් බැඳිලා යත් එක්ක එකතු වෙලා මමත් මේ මාලිගාව ගොඩනගන්න යකඩ සද්දයක් නැතුව මගේ මානසික දේ ගෙවිලා ගිහිල්ලා මෙයාගේ දෙයින් මං සෑදිලා මමත් මාව සාදාගෙන මමත් දෙවියන් වහන්සේගේ මාලිගාවේ ගලක් වෙනවා. ජීවමාන ගලක්. හලෙලූයා. ඒ උදෙසා තමයි දෙවියන් වහන්සේ කැඳවලා තියෙන්නේ. තවත් දෙයක් දෙවියන් වහන්සේ කිව්වා සිතින් කියන ලෑලි වලින් පූජාසනය සෑදිය යුතුයි. කොහෙද ලෑලි? ගහක් හදලා ඒක ඉරලා ඒක ගෙනල්ලා තමයි මේ ලෑලි වලින් සාදන්න ඕනේ. මේ ලෑල්ල කුමකට සංකේතවත් කරනු ලබනවද? අපගේ
මොනාටද? කොයිද විවස්ථාව ලියාගනි? සිත නැමැති ලෑල්ල. ඒක ශක්තිමත් ලෑල්ල. සිතීම් කියන මම දන්නේ සිංහලෙන් කොහොමද තියෙන්නේ කියලා. ඉංග්‍රීසි වලින් සිතීම්. 30 වෙනි පරිච්ඡේදයේ 1 වෙනි පදය. නික්මයම පොතේ. සිතීම්නේ. සිටිම් ලී වලින් ඒ සාදාපන්න. කොහොමද මේ පූජාසනේ සාදන්න මේ ලෑලි වලින්? කිව්ව මේක ඝනකමක් තිබෙන ශක්තිමත් ලෑල්ලක්. මේකේ ලියන්න ඕනි ව්‍යවස්ථාව. මෝසෙස් ව්‍යවස්ථාව ලිව්වා පමණක් නෙවෙයි මේ ගෝත්‍ර 12 නමත් ලිව්වා. පළවෙනි පූජාසනේ. නිසා මේ පූජාසනේ තියෙන දේවල් පිකාටවත් කන්න අයිතියක් නැහැ. මේ පූජාසනය ගොඩනගා දෙවියන් වහන්සේට පූජාව ඔප්පු කළා වූ මේ ආබ්‍රහම් පූජාසනයක් සාදනු ලැබුවා 22 වෙනි පරිච්ඡේදයේ 9 වන පදේ උත්පත්ති පොතේ. ඒ පූජාව ඉතාමත් ලස්සන පූජාසනයක් ප්‍රේමවන්තනි. මොනෑන් ඇදුවද සෑදුවද ගොඩ නැගුවද කියලා ලියවිලා නැහැ කියලා මම හිතනවා. නමුත් ඔහු තබපු පූජාව තමයි ඉතාමත් වටින්නේ. ඔහුට සිටිය ඒකජාතක පුත්‍රයා. අවුරුදු 25ක් බලාගෙන සිට ලබාගත්තා පුත්‍රයා. අවුරුදු 25ක් ඉවසීමෙන් බලා ඉන්න බැරුව තමාගේ බිරිඳට හැවුම්කන් දීලා අවුරුදු 11කින් ඉක්මන් වෙලා අදාගත්තා වූ සාපයක් මේ ලෝකයට බිහි කළා වූ දරුවෙක්. ඉන්පසුවත් ඔහු පසු කරලා ගිහිල්ලා අවුරුදු 13ක් ඊට පස්සෙත් බලාගෙන ඉඳලා ලබාගත්තා වූ දරුවා. තමන්ට දරුවන් කොපමණ සිටියත් සියලු දරුවන්ට වඩා පොරොන්දුවේ දරුවෙක්. යේසුස් ක්‍රිස්තුස් වහන්සේට සමාන වූ දරුවෙක්. දෙවියන් වහන්සේගේ පුත්‍රයාට සමාන වූ දරුවෙක්. මුළු හදවතින් තමාගේ බිරිඳයි තමා සතු සියල්ල ඔහුටම බාර දුන්නා වූ කුළුඳුල් දරුවා. කුළුඳුල් දරුවා නෙමෙයි. තමා බලා සිට ලබාගත්තා වූ පොරොන්දුවේ දරුවා. ආසාවෙන් හැදිදඩි කළා වූ දරුවා. ඔහු තරුණ වයස දක්වා දෙවියන් වහන්සේගේ මාවත් වල හසුරුවමින් සම්පූර්ණ කීකරු කමෙන් හදාගත්තා වූ දරුවෙක්. මේ පූජාව ඔප්පු කරන කල ඒ ඊසාක්ට තරුණ වියේ සිටියා කියලා තමයි වේද ශාස්ත්‍රවන්තයෝ කියනු ලබන්නේ. තරුණ වයේ සිටිය දරුවෙක් අවුරුදු ගාණක් බලා සිටලා ඔගින් දෙවියන් වහන්සේ කිව්වා උඹට සිටින උඹ ප්‍රේම කරන පුත්‍රයා උඹගේ ඒකජාතක පුත්‍රයා නුඹගේම පුත්‍රයා එමෙ කියලා ඇනලා බලලා තමයි ඇනලා පොඩ්ඩක් හදවත කැලත්තලා තමයි දෙවියන් වහන්සේ කිව්වේ. එක් මතක් කරේ ඔක්කොම මතක් කරලා දුකත් වැඩි කරලා තමයි කිව්වේ මට දීපන් වෙන්නේ. දෙවියන් වහන්සේ මේ මනුෂ්‍ය පූජාවලින් ප්‍රසන්න වන කෙනෙක් නෙමෙයි. නැත්නම් ආබ්‍රාහ්මට දෙයිද නැද්ද කියලා නොදන්නා වූ දෙවියන් වහන්සේ කෙනෙක් නෙමෙයි. සියල්ල දන්නා. අපිට ආදර්ශයක් විය යුතුයි. හලෙලූයා. ඒ පූජාව ඔහුගේ කැපවීම පසු කාලේ ජීවත් වෙන ඇදහිල්ල කරනකොටගෙන ජීවත් වෙනා වූ මනුෂ්‍යයන්ට ඒක ආදර්ශයක් විය යුතුයි. ව්‍යවස්ථාව ලබාගත්තා සෙනඟ ව්‍යවස්ථාව කරනකොටගෙන ඒ ආපත් ක්‍රියාවෙන් දෙවියන් වහන්සේට ලං වෙන්න උත්සාහ කළා. ඔවුන්ගේ ධර්මිෂ්ඨ ක්‍රියාවලින් කවුරුත් ලං වුණේ නැහැ. ඇයි? දුන් දේ විශ්වාස කළේ නැහැ. ඇදහිල්ල නැතුව ක්‍රියාවෙන් කරන්න ගියා. ඒකයි දෙවියන් වහන්සේගේ පොරොන්දු දේශය තුලට යන්න බැරි වුණේ. මත් කාලෙබ්සා යොසුවා වෙනත් ආත්මයකින් සිටියා කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. ඇදහිල්ල නැති නිසා ඔවුන් වනාන්තරේ මැරී වැටුණා කියලා දෙවියන් වහන්සේගේ වචනේ කියනවා. විශ්වාසය නැති නිසා දෙවියන් වහන්සේ කෙරේ විශ්වාස පොරොන්දුව
ලබා ගත්තා. ව්‍යවස්ථාව ලබා ගත්තා. දෙවියන් වහන්සේගේ මහිමය දැක්කා. ඉදිරිපිට. ඇස් ඉදිරිපිට දැක්කා. ජෙරෙමියා ගැන හොඳ උදාහරණයක්. හොඳ කතාවක් මේ ජෙරෙමියාගේ කතාව. හැමතිස්සම අඬා වැළපෙන මිනිස්සෙක්. කව වෙනුවෙන්ද මේ ඊශ්‍රායෙල් සෙනඟ නිසා දෙවියන් වහන්සේ අතරේ පූජකෙක් වෙ ඉඳලා මේ දෙවියන් වහන්සේගේ කැඳවීම නිසා මේ සෙනඟ කරපු මේ දෙවියන් වහන්සේගේ පණිවිඩය උට දෙන්න ගිහිල්ලා මොනවද වුනේ මේ සෙනඟ හැමතිස්සම මෝට පීඩා කරන්න පටන් ගත්තා. මේ යෙරමියා හොඳ පූජකෙක්. දෙවියන් වහන්සේ ඔබ අඬ ගන්නවා. මොකටද? දේශවල් වලට රාජ්‍යයන් වලට නුඹ ප්‍රොපේතවරයෙක් කරන්න. මෝ පූජක වංශයේ කෙනෙක්. යෙරමියාගේ පොතේ පළවෙනි පරිච්ඡේදය ඔයගොල්ලන් කියවලා බලුවා නම් ඔහුගේ පූජක වංශය ගැන කියවන්න පුළුවන්. මේ කියනවනේ. ඔව් පූජකේ. ඔව් ප්‍රොපේතවරයෙක් නෙමෙයි. නමුත් ඔව් ප්‍රොපේතකමට දෙවියන් වහන්සේ කැඳවනවා. ඔව් කියන නෑ ස්වාමීනි මම පොඩි ළමෙක් මාව අතරින්. පොඩි ළමෙක් කියන්න එපා උඹ. මම දෙන වචනය ඔහුට කියපන්. ඔහුන්ට කියපන්. කාටද? ඊශ්‍රායෙල් සෙනඟ. ඔව් ගිහින් ඉන්නවා ඊශ්‍රායෙල් සෙනඟ ඉස්සරහා දෙවියන් වහන්සේ මේ දේවල් කිව්වා. හරි දෙවියන් වහන්සේ දැන් අපිට මොනවාද? අපි මිස්රයට යන්නද එපාද? මිස්රයට යන්න. හැව්වේ නෑ. ආපහු මේ සෙනඟ ඇවිල්ලා යෙරමියාගෙන් අහනවා. ආපහු අහලා කියන්න අපගේ දෙවියන් වහන්සේගෙන් අපි මිස්රයට යන්නද එපාද? මොහු දවස් 10ක් නිරාර වින්දලා යාඥා කළා. රෑ දවල් යාඥා කරලා ඔව් දෙවියන් වහන්සේගේ අඬනවා. හැයිනවා උටි කියනවා සෙනඟට ගිල කියපන් මිස්රයට ඵලයන්. ගිහින් කිව්වා මේ සෙනඟ මොනවද කරේ? ඈ? එරෙමියාගේ පොත කියවලා තියෙනවද? කියවලා නැහැ. ගෙදර ගිහලා කියවන්න. මොනවද උනේ? ඒ සෙනඟ කිව්වා නෑ දෙවියන් වහන්සේ යව්වේ නෑ නුඹ. හැමතිස්සෙම මොවුන්ගේ හිතේ තියෙන ආසාව දෙවියන් වහන්සේ කිව්වොත් තමයි දෙවියන් වහන්සේගේ ප්‍රොපේතවරය. දන්නවා දෙවියන් වහන්සේ කියපු දේ කිව්වනම් මුන් මාව පිළිගන්නේ නෑ මට පාර දෙන එක දෙනවම තමයි කියලා. ඒ නිසා ඌ කිව්වා ස්වාමීනි මාව අතරින්න මම පූජකෙක් වෙලා ඉඳලාම යන්න. ඔබ කියන දේ සෙනඟට කියන්න ප්‍රොපේතවරයෙක් සෙනඟ කියන පූජකයෙක් සෙනඟ කියන දේ දෙවියන් වහන්සේට කිව්වත් සියල්ල දෙවියන් වහන්සේ ආනවා. නමුත් ප්‍රොපේතවරයෙක් දෙවියන් වහන්සේ කියන දේ සෙනඟට කියන්න ඕනේ. මේක කවදාවත් අහන්නේ නැහැ. ඒ වගේ තමයි අදත් ක්‍රිස්තියානි ලෝකේ දෙවියන් වහන්සේගේ දරුවෝ. දෙවියන් වහන්සේ කිව් දේ ආන්න කැමති නැහැ. තමාගේ හිතේ මවාගත්තු දේ කියනවා නම් ඒක හරි. ඒකයි ඔව්ට ඕනේ. වැටිලා පලයන් යක්ෂයාත් එක්කම. කවුද? අරයාගේ 450 වගේ. කාගේද? ඉසබෙල්ගේ 450 නෙමෙයි. දෙවි කෙනෙකුත් හිටියා. කවුද ඒ දෙවි? බාල් දෙවිගේ 450 තමයි ඊට පස්සේ. මීකා විතර එක්කෙනෙක් හිටියා 450. ප්‍රේමවන්තිනි දෙවියන් වහන්සේගේ පූජාසනය එදා ඔහුගෙන් තමා සතු සියල්ල දෙන්නා වූ ඒ පුත්‍රයාට පූජා කරන්න. ඔහු දර අරගෙන ගිහිල්ලා දර ගෙනියන්නේ ඒ ඊසාක්ගේ කරේ තියලා. කන්ද නගින්නේ ඊසාක්ගේ කර උඩ. මොනවාද? දර ටික. ඔහු පූජාසනේ ඔහුව නිදි කෙරෙව්වා. බැඳා අත කකුල් සියල්ල දර ටික තිබ්බා. පිය ගත්තා. පිය එස විලා තියෙද්දි තමයි දෙවියන් වහන්සේ කියන්නේ ආබ්‍රාම් නුඹගේ පුතා මත අත තියන්න එපා. නුඹ මගේ දාසයා කියලා මම දැනගෙන ඉන්නවා. නුඹ මා කෙරේ තබා තිබෙන ප්‍රේමය විශ්වාසය ඇදහිල්ල කොතරම්ද කියලා මම දන්නවා. එනිසා මගේ මිත්‍රයාගේ පුතා මට එපා. මගේ මිත්‍රයාගේ පුතාගේ වංශය මගේ මිත්‍රයාගේ වංශය හාසේ තාරකාමෙන්ද පොළොවේ මූදේ වැලිමෙන්ද තිබෙන්නාවා ඒ සෙනඟට පූජාවක් වෙන පිණිස මගේ පුත්‍රයාව පූජා කරන්න මම කැමතියි.
ගොල්ගොදා කන්ද. හලෙලූයා. කල්වාරි කුරුසේ මගේ මිත්‍රයාගේ දරුවාගේ වංශය වෙනුවෙන් මගේ පුත්‍රයාම ඒකජාතක පුත්‍රයා මන් දෙනවා. ඒ පූජාව ඉතාමාකනයි. දැනගනින් දෙවියන් මගේ මිත්‍රයා එක දරුවෙක්ව දෙනකොට කොච්චර දුකක් නුඹගේ හදවතේ තිබෙනවද? ඒ කැපවීම කොච්චර දුකද? නමුත් ඒ දුක මම දරා ගන්නවා. ඒකයි දෙවියන් වහන්සේ ආබ්‍රහාම්ට කිව්වේ. යේසුස් වහන්සේ කිව්වා නුඹලත් මාගේ මිත්‍රයෝ. ඒ නිසා මිත්‍රයාට සංගවන කිසිම දෙයක් නැහැ. සියල්ල කියලා දෙනවා. එහෙනම් අපේ සතු සියල්ලම දෙවියන් වහන්සේ සතු සියල්ලම අපිට කියා දෙන්න නිසා අපිට දෙන්න නිසා අපි අපේ සතු සියල්ල දෙවියන් වහන්සේට දිය යුතුයි. හලෙලූයා. මේ දර කවුද? මේ දර කවුද? එරෙමියාගේ පොතේ කියවලා බලවන මම හිතනවා 5 වෙනි පරිච්ඡේදය කියලා. මේ සෙනඟව මං දර කරන්නේ. කවුද? එතකොට දර සෙනඟ. දර ගන්නෙ කොහමද? දර ගන්නෙ මුළු ගහම කපලා මොනාරි වටිනාම ගහක් කපලා එකපාරට දරට ගන්නවා. එහෙම ගන්නෙ නැහැ. නේ? වෙන් කරන දෙයක් තියෙන අනවශ්‍ය දේවල්. ඒවා තමයි දරට ගන්නෙ. අපේ ධර්මිෂ්ඨකම නිසා නෙමෙයි මේ ගස යේසුස් වහන්සේ කිව්ව නුඹලා ගස් වියලුණු ගස් පුලුස්සන්ට තමයි තියෙන්නේ. ගින්නේ. ඒසායගේ පොතේ 4 වෙනි පරිච්ඡේදය 3 වෙනි පදේ කියනවා. දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ පුලුස්සන ගින්නක් කියලා. එහෙනම් අපි ඒ පිලිස්සීමට අපි දූවිල්ලක් වෙලා යන්න අලු වෙලා යන්න සිටියාව වුස්සනකක්. නමුත් ධර්මයෙන් අනවශ්‍ය අපද්‍රව්‍ය විසිකරන ඒ දේවල් අපිව තෝරාගෙන ඇවිල්ලා රාජකීය මහිමාන්විත දෙවියන් වහන්සේගේ දරුවන් ලෙස අප මේ ස්ථානයේ තබා තිබෙනවා. ඒ තබා තිබීම බලාපොරොත්තුවක් ඇතුව බලාපොරොත්තුව දෙවියන් වහන්සේගේ රාජ්‍යයට අපි ඇතුල් විය යුතුයි. ඔයගලන්ගේ දසයෙන් කොටස ඔයගලන්ගේ ආරව මේවා ඒක මොකුත් වැඩක් නැහැ. දෙන්න ඕනිද දෙන්න ඕනි. ඒවවත් දෙන්නේ නැහැ නේ අපි. හරියට ඒවත් දෙන්නේ. හැමදාම බැලුවා නම් කීයද දුන්නා. කොයිද දුන්නේ? නැහැ. ඊට පස්සේ නම ලියලා දාන්න දුන්නා. එතකොට අපි තේරුම් ගන්න පුළුවන් ඔයගලන් දුන්නා කියලා. මේ නැතුව මේ දුන්නා කියලා බැලුවා නම් කොයිද දීලා තියෙන්නේ? මෙතන 100ක් ඉන්නවනම් යූරෝ 50ක් එක්කෙනෙක් දුන්නා නම් යූරෝ 5000ක් තියෙන්න ඕනේ. බැලුවා නම් ඔක්කොම දුන්නා දසෙන් කොටස. පඬුර නම ලියලා දාන්න. ඊට පස්සේ දන්න ඔයගලන් අපේ විශ්වාසවන්තකම කොයිකද? විශ්වාසවන්තකම කොහෙද කියලා අපි ඊට පස්සේ දැනගන්න පුළුවන් අපේ සෙනඟ. දේවදාසයට බොරු කියන්න පුළුවන්. අපේ හදවතට අපි බොරු කරන්න බෑ. අපේ හදවතට බොරු කරන්න බැරි නම් සියල්ල බලා සිටින්නව දෙවියන් වහන්සේට කොහෙත්ම බොරු කරන්න බෑ. කොහෙත්ම බොරු කරන්න බෑ. ඒ නිසා රැවටෙන්නේ කවුද? පාස්ටර් රැවටෙන්නේත් නෑ. සේවකයෝ රැවටෙන්නේත් නෑ. කවුරුත් රැවටෙන්නේ නෑ. රැවටෙන්නේ කවුද? දෙන්න නැතුව ඉඳලා බලන්නකො මොනවද වෙන්නේ කියලා. දෙන්න ඕනි කියලා නෑ. දෙවියන් අනිවාර්ය නෑ. කැමති නම් දෙන්න. මුළු සිතින් දෙන කෙනාට තමයි දෙවියන් වහන්සේ ප්‍රසන්න වෙන්නේ. ඒ නිසා කැමති නම් දෙන්න දෙවියන් වහන්සේට. එච්චරයි. දීලා බලන්න. හෙට දිනේ ගැන දෙවියන් වහන්සේට එනවා නම් හෙට දිනේ ගැන හිතන්න එපා. අද දිනේනේ ජීවත් වෙන්නේ හෙට දිනේ ජීවත් වෙනවා කියලා කවුරුවත් දන්නවද මෙතන? කවුරුත් දන්නේ නැහැ. ඔබාමටවත් දන්නේ නැහැ. ඔබාමා ලොකු නැවක් හදනවලු. දෙසැම්බර් 21 වෙනිදාන් පස්සේ යන්න. ඉඳීත් දන්නේ. රාජ්‍ය නායකයෝ ලොකු නැවක් හදනවලු චීනේ. ඒන උදාසෙන් ගැලවෙන්න, වතුර ජල ගැල්මෙන් ගැලවෙන්න. වැඩක් වෙන්නේ නැහැ කොහෙවත්. නිසා දෙවියන් වහන්සේත් එක්ක යන ගමන මේ ලෝකයේ කෙටි කාලයයි කොහොමද ජීවත් වෙන්නේ නේ? සදාකාල ජීවනයක් නැහැ. කොහොමද අවුරුදු 60යි දැම්ම 40 ඉවරයි. දැම්ම
ඉවරයි කකුල් දෙක අර මේවා ඔක්කොම කක්කිනා දැන්. තව අවුරුදු 20ක් කොහේ යන්නද කියලා අපි දන්නේ නැහැ නේ. ඉතින් මොනවාද? ඒ නිසා එකම එක විශ්වාසය මරණය මම මුණ ගහින්න යනවා. ඒක විතරයි ස්ථීරම දේ. වෙන කොහෙවත් මොකවත් ස්ථිර නැහැ. කවදා හරි මම මැරෙනවා. එතකොට අරක ඉන්නෙත් නැහැ, මෙයා ඉන්නෙත් නැහැ. ස්වාමි පුරුෂයා තව එක්කෙනෙක් බඳි, බිරිඳ තව එක්කෙනෙක් බඳි. නැත්නම් දුකේ ඉඳලා මැරිලා යයි. දරුවන්ගේ මාවතේ සභාවේ මෙතන පාස්ටර් හිටියාද පාස්ටර් නැහැ, රාජේෂ් හිටියාද රාජේෂ් නැහැ. දවස් කීයකට? සති දෙකයි. තුන්වෙනි සතියේ ඉවරයි. ඊට පස්සේ අවුරුද්දකට එක සැරයක් මතක් කරනවා ඉවරයි. එච්චරයි අපේ ජීවිතේ. එහෙම මේක ඉනාවෙන්නේ නෙමෙයි, සබාවේ මේකයි. මේකයි යථාර්ථය. නිසා අපේ කඳවුප තනන් වහන්සේ මේ මං හිටියොත් දෙවියන් වහන්සේ මාත් එක්ක. මම මරුණාන් පස්සේ මම දෙවියන් වහන්සේත් එක්ක. ඒ ස්ථිරත්වය අපිට තියෙන්න ඕනේ. ගොඩාක් අය හීන දකින්නේ. ගොඩාක් හීන දැකලා සෙරප්පුවක් දැක්කා ඒක මට අර්ථය කියන්නේ. සෙරප්පු හීනෙන් සෙරප්පු දැකලා අර්ථය මොනවා කියන්නද මේකට මම? එහෙමයි අද අපේ ජීවිතේ. සෙරප්පු එක එහෙමයි. දෙවියන් වහන්සේ පෙන්වනවා නම් කියයි. ඉතින් ඒක දිගයි. ඒ නිසා අපේ ජීවිතයේ දෙවියන් වහන්සේත් එක්ක සදාකාලය මේ හීන දැකලා දෙවියන් වහන්සේ කියන දේවල් අනන්ත ප්‍රමාණ දේවල් තියෙනවා. ස්වාමීන් වහන්සේට ස්තුතියි. නමුත් පීලක්කේ ස්වර්ග රාජ්‍ය. පීලක්කය දෙවියන් වහන්සේ. අපේ ජීවිතයේ දෙවියන් වහන්සේට. අපි සතු දේශීය දෙවියන් වහන්සේට. බයිබලයේ කියනද? නෑ බ්‍රදර්. ඇයි? වෙලාවක් නෑ. ඇයි වෙලාවක් නැත්තේ? බ්‍රදර් උදේ පාන්දර 5ට නැගිටිනවා. 7ට වැට්ට යනවා. 6 වෙනකම් වැඩ කරනවා. ගෙදරට එනවා. ගෙදර වයිෆ් වැඩ කරලා ආවිලා මහන්සි කියලා ඉඳගෙන ඉන්නවා. මම වළම් පිඟන් හොයනවා. දෙන්න එක එකතු වෙලා මම උයනවා. ඊට පස්සේ දෙන්න එක එකතු වෙලා ටාමාට කනවා. උදේ පාන්දර 5ට නැගිටින්න ඕනේ. මහන්සි නිදාගත්තා. දවස් කීයටද? ජීවිත කාලය පුරාම එම. ඉරිදාවන් පස්සේ ගත්තා බයිබලේ ගත්තා. හොඳ සුදුවට ඇඳගත්තා ආවා. පාස්ටර් ජේසුපීටයි බ්‍රදර් ජේසුපීටයි ස්වාමීන් වහන්සේ බලවත් දෙයක් මගේ ජීවිතේ කළා. මොනවාද කරේ? මට දෙවියන් වහන්සේ අද සභාවට එන්න බැරුව වැස්ස තිබුණා. ඒ නිසා ඉන්න කරුණාව දුන්නා. ඒකයි සාක්ෂිය. මේ වයිම සාක්ෂි නෙමෙයි. නිසා දෙවියන් වහන්සේගේ දේ මොනවාද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ ප්‍රේමවන්තයෝ. කොහෙද යන්නේ කියලා අපි දැනගෙන ඉන්න ඕනේ. බොහෝ පන්සල් ආගමික වතාවන් පවත්වන බොහෝ ස්ථාන තියෙනවා. ඒ ගිහිල්ලා ඉන්න මොනවා හරි දෙයක් හම්බෙයි. එක්කෝ ඒ පූජකයා හොරකම් කරන දෙයින් මොනවා හරි ඔයාටත් කියයි හොරකම් කරන්න කියලා. නැත්නම් එයා කරන දේ මොනවා හරි කරයි කරන්න කියලා. නැත්නම් තරුණියෙක් එතනට ගියා නම් විවාහයක් හරි සිද්ධ වෙයි. මෙතනට ඇවිල්ලා මොකොත් නැතුව තමයි ඉන්න වෙන්නේ. ජීවිත කාලය පුරාම දෙවියන් වහන්සේත් අතර ඉන්න. හැදියන් මම හැදෙන්න. එහෙම තමයි අපේ ජීවිතේ තියෙන්නේ. ඒ නිසා පූජාසනේ යේසුස් වහන්සේ පූජා වුණා වූ විශාල පූජාවක් තිබෙනවා. ඒ පූජාව ගිනිමෙන් වූ පූජාවක්. දෙවියන් වහන්සේට සුවඳ ධූමයක් වූ පූජාවක්. දේවවචනේ එළවි කතාව පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 12 වන සහ 13 වන පදේ කියනවා. ඒ පූජාසන ගින්න නිතර ඇවිලෙන්න ඕනේ. ඒක නිවෙන්න බෑ. ඒක පූජකයන්. ඒක දල්වන්න ඕනේ. හැමතිස්සෙම තෙල්වක් කරනවා. පාස්ටර්ත් පුළුවන් තරම් බදාද යනවා. බ්‍රාස්පතින් දානවා. අර සහෝදරයාගේ එක කට් කරලා දරුවාගේ මේ මොනවාද? බෙහෙත් ගන්න එක කට් කරලා යනවා ගෙවල් වලට. මෙයා තෙල් නෙමෙයි අන්තිම ඇල් වතුර ටිකක් වදිනවා. පාස්ටර්ත් ගිහලා වක් කරනවා පාස්ටර්ත් වක් කරන්නේ මොනවාටද? ඇල් වතුර ටිකට මිශ්‍ර කරනවා කොයිද? තෙල. ඉතින් ඒක දැල් වෙන්නේ නැහැ කොහොමද? අරයට වැඩ තියෙනවා. ගොඩක් වැඩ තියෙනවා. ඔයාගේ නැතු අනිත් අය ගොඩක් කට්ටිය ඉන්න මේ සභාවේ. ඒ නිසා පාස්ටර් ඇවිල්ලා යම්කිසි දෙයක් ඔයගලන්ට කරොත්
දේව මිනිස්සෙක් ඇවිල්ලා යම් කිසි දෙයක් ඔයගලන්ට තෙලෙන් ආලේප කළොත් ඒක ඇවිලවන්න ඔයගලන් පුරුදු වෙන්න ඕනේ. අපි පුරුදු වෙන්න ඕනේ. හැමතිස්සෙම පිටිපස්සෙන් ඉඳලා දල්වගෙන ලයිටර් අරගෙන තමයි. ඊට පස්සේ පාරේ දැක්කම පාස්ටර් ලයිටර් එකක් එක්ක යනවා පාස්ටර් සිගරට් බොනවා. මේකයි චෝදනා. මෙයා දැල්වන්න මෙයා ලයිටර් අරන් යනවා. බලන්නේ පාස්ටර්ද සිගරට් බොනවා. ඒ නිසා ප්‍රේමවන්තනේ ඒ ගින්න හැමතිස්සෙම අපි තුලින් ඇවිලෙන්න ඕනේ. ඒ පූජාවක් කුණාවාව ඒ පූජාව කරනකොටගෙන ගිනි මෙන් පෙන්තකොස්තේ දවසේදී සුද්ධාත්මයන් වහන්සේ වගුරුවන ලැබුවා. හාලෙලූයා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරේ අදා ගන්නා කවරෙකුට නමුත් ඒ ගිනි මෙන් වූ ඒ දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ උතුලට පැමිණෙනවා. මොකටද? ඔව්ව හැමතිස්සම උදැල්වෙන්න. දාවිත් රජු කියනවා මං දවසකට කී වතාවක් දෙවියන් වහන්සේට ප්‍රශංසා කළාද? සතර වරක්? සත් වරක් ප්‍රශංසා. හැමතිස්සම දෙවියන් වහන්සේගේ අලියොම නැගිට මම ඔබ වහන්සේව ප්‍රශංසා කරනවා. රාත්‍රියේදී මම ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා. ඊට වඩා හොඳ දෙයක් ඔහු කියනවා. ඔහු කියනවා ස්වාමීනි මම නින්දේදී ඔබ වහන්සේව මම සිහි කරනවා. කොයිකද? නින්දේදී. බොහෝ අය නින්දේදී වෙන දේවල් හිණ දැකලා පෙන් ඇවිල්ලා අහනවා. ඒක හොඳයි ඒක වෙනම පැත්තක්. නමුත් නින්දේදී දෙවියන් වහන්සේව සිහි කිරීම තමයි කියන්නේ මනස හදවත තමගේ ජීවිතය දෙවියන් වහන්සේගේ ආත්මයෙන් ඇවිලිලා තිබුණොත් තමයි මේ නින්ද නිදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් නින්දක් නිදා ගන්න පුළුවන්. කොයි නින්දද කියලා ඔයගලම්ම තේරුම් ගන්න. නිසා ප්‍රේමන්තනි පැවිලෙන ගින්නක් වෙන්න ඕනේ. සුදු පෞල් තුමා කියන රෝම පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 5 වන පදේ ඒ ප්‍රේමේ අපගේ හදවත් වලට සුද්ධ ආත්මයන් වහන්සේ කරන කොටගෙන වගුරා තිබෙනවා. සාලමෝන්ගේ ගීතිකා පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 6 වන සහ 7 වන පදේ කියවලා බලන්න. ඒ ප්‍රේමේ ගින්නක් කියලා. කියවමුද මේ පදේ මට සිංහලෙන් හරියට එන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. 8 වෙනි පරිච්ඡේදයේ 6 වන සහ 7 වන පදේ. සාලමෝන්ගේ ගීතිකා පොතේ. ඒසායාගේ පොතට ඉස්සල්ලා පොත. අටවනි පරිච්ඡේදයේ 6 වන සහ 7 වන පදය. මුද්‍රාවක් කොට නුඹේ සිතෙහිද මුද්‍රාවක් කොට නුඹේ හස්තයෙහිද මා තබා ගනින්න. මක්නිසාද ප්‍රේමය මරණය මෙන් බලවත්ය. මේ වචනේ හරියට ආගන්න අවසාන වශයෙන්. මොනවාද? මොනා කරලා මුද්‍රාවක් කරගන්න කියන්නේ කාවද? දෙවියන් වහන්සේ? මුද්‍රාවක් කොට නුඹේ සිතෙහිද මුද්‍රාවක් කොට නුඹේ හස්තයෙහිද මා තබා ගනින්න. කාම තබා ගන්න කියනවාද දෙවියන් වහන්සේ? තමන් වහන්සේව තබා ගන්න කියනවා. ඊට පස්සේ කියනවා දෙවියන් වහන්සේ මුද්‍රාව කවුද? ගැලවීමේ දවසට කියලා මිදීමේ දවසට කියලා අපට මුද්‍රාවක් ලෙස දුන්නා වූ කවුද? සුද්ධාත්මයන් වහන්සේ. එපිස පොත 4:30 කියලා හිතනවා. ඒ පදේ කියන නුඹලාට මිදීමේ දවසට මුද්‍රාවක් ලෙස දුන්නා වූ ආත්මයන් වහන්සේට දුක් නොදෙල්ලා. බොහෝ අය දුක් දෙනවා. සමහරු මේක පස්සේ කියන. අද බොහෝ අය යෝවෙල්ගේ පොතේ 2 වෙනි පරිච්ඡේදයේ 9 වන පදේ ගිහිල්ලා කියවලා බලන්න ගෙදර ගිහිල්ලා ඒ දෙවියන් වහන්සේ මේ ඒ කාලේ හිටපු ප්‍රොපේතවරයාට මේ අද යුද්ධ කරන අද ඒ ටැංක් මොනවද කියන්නේ යුද්ධ ටැංක් ගැන කියනවා. ඒ කියනකොට දෙවියන් වහන්සේ කියනවා ඒක ජනේලේ කඩාගෙන යයිලු. ඒක පවුරු බින්ද හෙලමින් ගෙවල් බින්ද හෙලමින් යයිලු. මේ යුද්ධ ටැංක් ගැන එදා ඒ යෝබෙල් ප්‍රොපේතවරයා දකිනවා. 2 වෙනි පරිච්ඡේදයේ 9 වන පදේ කියවනකොට කියනවා ඒවා ජනේල කඩාගෙන යයිලු. නේ? ජනේලේ කියන්නේ මොනවද? ඉංග්‍රීසියෙන් වින්ඩෝස්. අද තම ගෙයක් තුලම වින්ඩෝස් තියෙනවා. කවුද ඒ වින්ඩෝස් නිර්මාතෘ? බිල් ගේට්ස්ද? ලෝකේ පොහොසත් කෙනා. ඒ වින්ඩෝස් තුලෙත් ගොඩාක් දේවල් එනවා. කඩාගෙන යනවා. ආත්මික ජීවිතේ. අද බොහෝ අයගේ දේවල්
ඒ වින්ඩෝස් තුලින් විනාශ වෙලා තියෙන. කියන දේ තේරෙනවා ඇතිනේ. ප්‍රසිද්ධිය කියන්න ඕනේ නැහැ. ඒ නිසා ඒවා දෙවියන් වහන්සේ දන්නේ නැහැ කියලා හිතන්න එපා කවුරු. ඔයගොල්ලෝ වින්ඩෝස් වලින් බලන දේවල් වින්ඩෝස් එකකින් ඔයගොල්ලන්ගේ වින්ඩෝ එකකින් බලන දේවල් ඔක්කොම දෙවියන් වහන්සේ බලාගෙන ඉන්නවා. ඒ ඔක්කොම හොඳ දේවල් දෙවියන් වහන්සේ දෙයි. මගේ ඇස සමග ගිල්සුමක් කරගත්තාම මම අන්‍ය ස්ත්‍රියක් කරේ රාගයෙන් බලන්නේ කොහොමද කියලා 31 වෙනි පරිච්ඡේදයේ 9 වන සහ 10 වන පදයේ යෝබ්ගේ පොතේ අපි කියවනවා. එහෙම කරනවා නම් මාගේ බිරිඳ වෙනත් එක්කෙනෙකුට ගල් අඹරන්න යනවා. මේකේ දේවල් කරන්න කියන්න පුළුවන් පොඩි ළමයි ඉන්නවා නිසා කියන්න බෑ. ඒ නිසා මේ වින්ඩෝස් බලන කට්ටිය හරියට බලා ගන්න. දෙවියන් වහන්සේ එක දවසක් ගෙනල්ලා හරි අතුල්ට එළියට ඔක්කොම ප්‍රසිද්ධි. ඒ නිසා වින්ඩෝස් ඔක්කොම ඔයගලගේ වින්ඩෝස් වහගන්න වින්ඩෝස් බලනකොට. ඒක හොඳයි. නිසා ප්‍රේමවන්තයනි අපි ඇවිලෙන ගින්නක් මේ ලෝකයේ මේ ගින්න සුද්ධාත්ම නැමැති ගින්න මොකටද දෙවියන් වහන්සේ දීලා තියෙන්නේ? මේ තියෙන මේ පාපිෂ්ඨ ස්වභාවය මේ පාවුකාර දේවල් සියල්ල මොනවාද? පුලුසා දමන්න. එනම් පූජාසනය අපගේ හදවතයි. ඒ ඇවිලෙන ගින්න සුද්ධාත්මයන්න් වහන්සේ. ඒ සුද්ධාත්මයන්න් වහන්සේට සුද්ධාත්මයන්න් වහන්සේගේ අභිමුඛේ ඒ ප්‍රේමයෙන් ඇවිලෙන්න අපි පුරුදු වෙන්න ඕනේ. ඒ ගින්න ඇවිලෙනවා නම් මොනකටද ඒක නිවන්න බැරි? සාලමුන්ගේ පොතේ ගීතිකා පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 6 වන සහ 7 වන පදය. මක්නිසාද ප්‍රේමයේ මරණය මෙන් බලවත්ය. ප්‍රේමය මරණය මෙන් බලවත්ය. කාම ක්‍රෝධය මිනී වලමෙන් ක්‍රූරතරය. කොයිද? මොන ක්‍රෝධයද? කාම ක්‍රෝධය මිනී වලමෙන් ක්‍රූරතරය. ක්‍රූරතරය. ක්‍රූරතය. දන්නේ කුරීරුයි. ඊට පස්සේ කියන එක නිවන්න කාටවත් බෑ. මොනවාද නිවන්න බැරි? ඒකේ දැල්ල ගිනි දැල්ය. ඒකේ දැල්ල ගිනි දැල්ල. කොයිගේ දැල්ලද මේ කාම ක්‍රූර? 12 වෙනි පරිච්ඡේදය 49 අවසාන පදයේ හේබ්‍රේ පොතේ කියන අපේ දෙවියන් වහන්සේ පුලුස්සන ගින්නක්. අපේ දෙවියන් වහන්සේ පුලුස්සන ගින්නක්. අපේ දෙවියන් වහන්සේ පුලුස්සන ගින්නක්. ඒ සුද්ධාත්මයන් වහන්සේ පුලුස්සන විනිශ්චය ආත්මයන් වහන්සේ. ඒකේ දැවෙන්නත් පුළුවන්, ඒකේ දැල් වෙන්නත් පුළුවන්. කොයිකඩ දෙකෙන් එකක් අපි සතුයි. වගකීම අපේ අතේ, යුතුයකම අපේ අතේ. පිලිසෙන්නත් පුළුවන්, ඇවිලෙන්නත් පුළුවන්. දැවෙන්නත් පුළුවන්, ඇවිලෙන්නත් පුළුවන්. දැවෙන්නත් පුළුවන්, ඇවිලෙන්නත් පුළුවන්. බොහෝ අය අද දැවෙනවා. හිතා ගන්න අපි ඇවිලෙනවා. වතුර ටිකක් දාලා බලනකොට තමයි තේරෙන්නේ. ඇවිලෙනවද මේක දැල් වෙනවද කියලා. දැල් වෙන දේ කවදාවත් ඒක නිවන්ට බෑ. ඊට පස්සේ කියනවා කොහොමද බයිබලයේ? ස්වාමින් වහන්සේගෙන් වූ ඇවිලෙන ගිනි දැලක් මෙන්ය. ස්වාමින් වහන්සේ ස්වාමින් වහන්සේගෙන් වූ ඇවිලෙන ගිනි දැල්ලක් මෙන් දැල්ලක්මය. ඊට පස්සේ බොහෝ වතුර වලින් ප්‍රේමය නිවන්ට බැරිය. මේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය දිගින්න බොහෝ වතුර වලට බෑ නිවන්න. ඊට පස්සේ ගංගාවලට ඒ යට කරන්නටත් බැරිය. ජලගල්මටවත් කිසිම දෙයකට යට කරන්න බෑ ඒවා. මිනිසෙක් ප්‍රේමයේ දිනා ගන්නට තමාගේ ගෙයි සියලු සම්පත දෙතත් ඔහු සහ මුලින්ම සුළු කරනු ලැබේ. මේ ප්‍රේමයේ අර්ථ දෙකක් තිබෙනවා. එකක් මේ ප්‍රේමය ලබා ගන්නා එක්කෙනා මොනවද කරන්නේ? අනිත් ඒ සියල්ල දූවිල්ලක් මට කිසි දෙයක් එපා. ස්වාමින් වහන්සේගේ ගින්නෙන් මං ඇවිලෙන්න මං කැමැති මං කැපුණාව මිනිස්සෙක් හෙට දිනේ ගැන අනිද්දා ගැන අරවා ගැන මේවා ගැන මගේ දරුවන් ගැන මට කිසිම දෙයක් නැහැ. මම ඇවිලෙන ගින්නක් ලෙස දෙවියන් වහන්සේ ළඟට යන්නේ. තවත් දෙයක් කරනවා. මොනවාද? කැමැති
මට ආසයි මගේ දේවල් මේකත් ගින්නක් කියලා සමහර හිතා ගන්නවා. කාටවත් ඒක වැඩක් නැහැ. ඒ නිසා ඇවිලෙන ගින්නක් විය යුතුයි අපි. දෙවියන් වහන්සේගෙන් ඇවිලෙන ඒක නිවන්න කාටවත් බෑ. ලෝකේ පීඩාවකට, සහෝදරයෙකුට දුකකට, කඳුලකට, වේදනාවකට, එක වේලේ කෑමකට කිසි දෙයක් ඒක පුළුසන්න බෑ. ඒක ඇවිලෙන ගින්නක් දෙවියන් වහන්සේ සියල්ල සපයන්ට යනවා. හලෙලූයා. සියල්ලන් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ නැගිට සිටමු. අවසාන වශයෙන් 6 වෙනි පරිච්ඡේදයේ හිතෝපදේශ පොතේ එක දෙයක් කියලා අවසන් කරනම් අවසාන පදය ඒ ප්‍රේමේ බලවත්කම ගැන ඔහු මේ සාලමෝන් රජුරු කියන අපි 6 වෙනි පරිච්ඡේදයේ අවසාන පදය නෑ 34 වන මක්නිසාද කාම ක්‍රෝධය පුරුෂයෙකු උදහස් කරවන්නේය. පලිගන්න දවසේදී ඔහු කරුණා නොකරන්නේය. සිංහල බයිබලෙන් කාම ක්‍රෝධය දෙමළ බයිබලයේ කියනවා ස්ත්‍රියක් ගැන තිබෙන්නා වූ ඔහුගේ කේන්තිය උදහස. දෙමළ බයිබලයේ කියන ස්ත්‍රියක් ගැන තිබෙන්නා වූ ඒ ප්‍රේමය කරලා අතහැරලා ගියොත් නැතොත් වෙන් වෙලා ගියොත් මොනවද වෙන්නේ? ඔව් වෛර කරනවා. ඒක නිවන්ට කාටවත් බෑ. ඒක ගෙවල් නෙමෙයි, ඉඩම් නෙමෙයි, කොයික දුන්නත් ඒක නිවන්ට කාටවත් බෑ. ඔව් පල්ලි ගන්නවාමයි. ඒ වගේ දෙවියන් වහන්සේ තමගේ මනාලිය වෙන සබාව මනාලිය වෙන අපි එකිනෙකා ගැනම දෙවියන් වහන්සේගේ උදහස පැමිණෙන්ට කල අපේ ජීවිතය සම්පූර්ණයෙන් දෙවියන් වහන්සේට කැප වුණා වූ ජීවිතයක් වේ යුතුයි. මගේ ජීවිතයේ රැකියාව හෝ වේවා මගේ සතු සියලු දේ දවන පූජාවක් ලෙස මන් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ දෙවියන් වහන්සේට බාර කරලා මගේ ජීවිතේ මුළුමනින්ම දෙවියන් වහන්සේට මම කැප කරන්නට යනවා මේ රාත්‍රියේදී. පූජාසනේ මන් තියන්ට යනවා මගේ ජීවිතේ සම්පූර්ණ දේ දෙවියන් වහන්සේ. ඔබ වහන්සේගෙන් ඇවිලෙන ගින්නක් වෙන්න යනවා මම ස්වාමීනි. ඒ විටදී දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ දේවල් පමණක් සොයන්නා වූ මිනිසෙක් මං වෙන්න යනවා. ස්වාමීනි මේ රාත්‍රියේදී ඔබ වහන්සේගේ දරුවන්ට ඔබ වහන්සේ උපකාර කරන්න ආවෝ දෙවියන් වහන්සේ. එහෙම කියන අය පමණක් කරුණා කර නැගිට සිටින්න. දවන පූජාවක් ලෙස මගේ සතු සියල්ලම මම දෙවියන් වහන්සේගේ අභිමුඛයට මම බාර කරනවා. ස්වාමීනි මගේ රැකියාව, මගේ මුදල්, මගේ සතු සියල්ල ඔබ වහන්සේට පූජාවක් ලෙස ඔප්පු කරන්නට යනවා. එනිසා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ස්වාමීනි ඔබ වහන්සේගේ ආශිර්වාදයේ උල්පත මා කරා ගලා එන්න. ඒ පුලුස්සන ගින්නෙන් අනවශ්‍ය අපවිත්‍ර දේ සියල්ල පහ කරලා පවිත්‍ර වූ භාජනයක් ලෙස මේ රාත්‍රියේදී මා වෙනස් කළ මැනව ස්වාමීන් වහන්සේ. දවන පූජාවක් ලෙස ඔබගේ අභිමුඛයේ ස්වාමීනි මම දැවෙන්ට යනවා ස්වාමීනි. ඒ ප්‍රේමයේ ගින්න මාව දල්වන්න ඕනේ ස්වාමීනි. ඔබ වහන්සේගේ පූජාසනේ පූජාවක් ලෙස මේ රාත්‍රියේදී මාව කැප කරනවා. මා සතු සියල්ලම ඔබ වහන්සේගේ අභිමුඛයේ ස්වාමීනි මම කැප කරනවා දෙවියන් වහන්සේ. ඔබගේ අභිමුඛයේ ඔබගේ පූජාසනේ ස්වාමීනි මාව දවන පූජාවක් ලෙස මාව කැප කරනවා දෙවියන් වහන්සේ. මගේ සතු සියල්ල ඔබ වහන්සේගේ නාමයේ පමණක් මහිමයට පත් වේවා. ගෞරව ලැබේවා ස්වාමීනි. ගෞරව ලැබේවා. ගෞරව ලැබේවා ස්වාමීනි. ගෞරව ලැබේවා ස්වාමීනි. ගෞරව ලැබේවා ස්වාමීනි. ගෞරව ලැබේවා ස්වාමීනි. ගෞරව ලැබේවා. සියල්ල අපි සියල්ලන් අපි ආඥාවෙන් සිටින කලපේ. Thank you Jesus. Hallelujah. ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. Hallelujah. ප්‍රශංස වේවා ස්වාමීනි. අපි සෑම කෙනෙක් කරුණා කර මුඛය අවදි කරමු. ස්වාමීන් වහන්සේ කතා කරුවේ ඔබටයි. ස්වාමීන් වහන්සේ කතා කරුවේ බිත්ති වලට නෙවෙයි. මනුෂ්‍ය වර්ගයෙන් නුඹලාටයි. එම නිසා ඔබට පුළුවන් ඔබගේ හඬ අවදි කර ස්වාමීන් වහන්සේට ඔබගේ ජීවිතේ බාර දීලා පූජාවක් කොට කියන ස්වාමීනි ඔව් මෙන්න මමත් මගේ පවුලත් මගේ ජීවිතයත් මා සතු සියල්ලත් පූජාවක් කොට මම ඔබට බාර කරන්න යනවා ස්වාමීනි මේ රාත්‍රියේ. කරුණාකර අවදි කරන්න මුඛය. Hallelujah. ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. Hallelujah. කියන්නේ ස්වාමීනි ඔබගේ දිව්‍යමය සැලැස්මට මම ඇතුල් වෙන්න යනවා. ඔබගේ දිව්‍යමය සැලැස්මේ මනුෂ්‍ය වෙන්න යනවා ස්වාමීනි මම. Hallelujah. ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. Hallelujah. ස්තුති වේවා ස්වාමීනි.
ස්තුති කරන්න ස්තුති දීමෙන් යුක්තව කියන ස්වාමිනී මට අනුග්‍රහයත් බලයත් දුන මැනව හලෙලූයා ස්තුති වේවා ප්‍රශංසා වේවා ස්වාමිනී හලෙලූයා කියමු ස්වාමිනී මගේ ජීවිතේ මේ තාක් තිබුණා උදුරවලතා ඇද්ද මම ඒවට නැවතීම ඉදිරි තමන්ට යනවා ස්වාමින් වහන්සේ ස්වාමිනී මට අවශ්‍යයි ඔබගේ දැල්වීමක් මට අවශ්‍යයි ඔබගේ ප්‍රේමයේ දැල්වීමක් මං ක්ලාන්ත වුණේ මං පසුබට වුණේ මං පසුපස හැරුණේ මන් තුළ ඔබගේ දිව්‍යමය ප්‍රේමය නොතිබුණු නිසායි ඔබගේ වචනේ කියනවා බොහෝ ජලයන්ට බෑ ඔබගේ ප්‍රේමය නිවන්ට කියලා ස්වාමිනී නමුත් අපි මනුෂ්‍ය දෙස බලලා දුක් වුණා අපි කනගාටු වුණා ස්වාමිනී මගේ ප්‍රේමය හීන වුණා ඒ කියන්නේ ස්වාමිනී ඔබගේ සැබෑ ප්‍රේමය මන් තාමත් අත්දැක නොමැති බවයි ස්වාමිනී පීඩාව මැද්දේ දුක් වේදනාව මැද්දේ ප්‍රතික්ෂේපයේ මැද්දේ ස්වාමිනී දැල්වෙන්නා වූ ගිනි දැලක් කරට මගේ ජීවිතය ස්වාමිනී හලෙලූයා ස්තුති වේ ස්වාමිනී හලෙලූයා ස්තුති වේවා ස්වාමිනී හලෙලූයා සෑම කෙනෙක් දැත්තසුම ස්වර්ගයට දැත්තසල පිල්ලමු ස්වාමිනී බලයක් අනුග්‍රහයක් ඔබ වහන්සේ යම් දවසක මේ වචනේ කරුණ කොටගෙන මාව විනිශ්චය කරට යනවා ස්වාමිනී ඒ විනිශ්චයේදී මාව වරදටපත් නොවන පිණිස අලුත් අනුග්‍රහයක් බලයක් මට දුන මැනව යේසුනි හලෙලූයා ස්තුති වේවා ස්වාමිනී ප්‍රශංසා වේ ස්වාමිනී හලෙලූයා ස්වාමිනී මා තුළ ඔබගේ කැමැත්ත සැලැස්ම අභිප්‍රාය ඉෂ්ට කළ මැනව ස්පර්ශ කරන්න මාව සමීදුනි හරගන්න මාගේ දැත සමීදුනි ගෙනවිත් නොබ මාව සමීදුනි ඔබ කැමති දේ කරන්න දේව ආත්මයෙන් පිරෙන්න ස්පර්ශ කරන්න මාව සමීදුනි ඔබ කැමති දේ කරන්න දේව ආත්මයෙන් පිරෙන්න ස්පර්ශ කරන්න මාව සමීදුනි වැඩිය යමක් මා තුළ නැතත් තිබෙන දෙයක් ඔබ දැතටවත් දී ඔබේ දැතේ තබමි සමීදුනි ඔබ කැමති දේ කරන්න ආද මාව තෝරගන්න ස්පර්ශ කරන්න මාව සමීදුනි ඔබ කැමති දේ කරන්න ආද මාව තෝරගන්න ස්පර්ශ කරන්න මාව
ස්වාමී දුනි අපි දැත සුමු ස්වර්ගයට අපි කියමු ස්වාමීනි අලුත් ස්පර්ශයක් අලුත් බලයක් අලුත් ආලේපයක් ස්වර්ගයෙන් ස්වාමීනි අප කරා බැසෑවි අපව වසාගෙන අපව ආලේප කරලා ස්වාමීනි මා තුල ඔබගේ කැමැත්ත කරන පිණිස ඒ බලය ඒ අනුග්‍රහය ඒ ජීවනයේ උල්පත ස්වාමීනි මා තුල හේතුව මැනව හalleluya Jesus hallelujah ස්තුති වේවා ස්වාමීනි hallelujah hallelujah දෙවියන් වහන්සේ hallelujah ස්තුති වේවා ස්වාමීනි ප්‍රශංසා වේවා ස්වාමීනි Darve me ma ubi atata ma kemet erada Darve me ma ubi atata ma kemet erada Mage Gelavum Arubituru Samitum Selasum Arusunduru Mage Gelavum Arubituru Samitum Selasum Arusunduru Mage Aitikar Inde तुम विकारुहु मागे अधिकार इनेरा ओब तुम विकारुहु भारवी में मां ओबे आतता मागे में Deus Celesma net mahata no pene idiri piyavarama Ma Deus Celesma net mahata no pene idiri piyavarama Eda hillen padanaga Obeyat Allahina Ede hillen padanagaya Obeyat Allahina Api ede hillen yuktawa kiyamu Baravi mimema Obeyat ta Ma kemet पूजा करमी सित ओबटा ओबगे केमेत करन लेसा पूजा करमी सित ओबटा पूजा वक्नेस बारकनेस कियांत केमेत करन लेसा पीरी सिंधुवे ताबनो Malamu pebi purava Piri siduvi tabadusi Malamu pebi purava Baravi mimema Obe atata Atmen yuktava kiyanta Kevete hereda Yamya karami Yajna karamin no kadavama Belove vasana samadinama Yajna karamin no kadavama Belove vasana samadinama Saturu bale adasunde ඔබ මගේ ප්‍රේමිය වේ සතුරු බලේ අද සූන්නේ ඔබ මගේ
පසුපාසේ යමි කුරුසිය රැගෙනා පිළිදු හිමි පසුපාසේ යමි කුරුසිය රැගෙනා පාර වෙමි මේ අපි දැද්ද සුමු ස්වර්ගයට මාගේ මෙත පාර වෙමි මේ මා ඔබේ අතට මාගේ මෙත හැරදා අපි ස්තුති කරමු ස්වාමීන්ට හලෙලූයා සෑම කෙනෙක් මුගේ අවදි කර ස්තුති කරන්න ස්වාමීන්ට හලෙලූයා ස්තුති වේවා දෙවියන් වහන්සේ මහිමය වේවා ශුද්ධ පියාණනි අපි ඔබගේ අභිමුඛයට බාර වෙනවා අපි ඔබගේ අභිමුඛයට කැප වෙනවා පුද්ගලයෙක් ලෙස පවුලක් ලෙස සභාවක් ලෙස මෞංකාර ඔබට කියනවා අපගේ අයිතිය අපගේ උරුමය අපගේ බලාපොරොත්තු ඔබයි ස්වාමිනී ඔබ පමණයි ඔබත් ඔබගේ රාජ්‍ය ගැන සිතන්ට වෙහෙසෙන්න වැඩ කරන්න ඵලදරන්න අපට අවශ්‍ය අනුග්‍රහය දුන මැනව යේසුස් වහන්සේ හලෙලූයා ප්‍රශංසා වේවා ස්තුති වේවා ජීසස් හලෙලූයා මහිමය වේවා හලෙලූයා ස්තුති වේවා ජීසස් හලෙලූයා මහිමය වේවා ස්වාමීනි හලෙලූයා අපි උසස් සත්වල සනන දෙමු ස්වර්ගයේ දෙවියන් වහන්සේට මහිමය වේවා ස්වාමීනි හලෙලූයා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ හලෙලූයා ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ හලෙලූයා ස්තුති වේවා